Hi dreamers, welcome back to my YouTube channel. අද අපි ආවේ වෙනස්ම දෙයක් ගැන කතා කරන්න. අද අපි ආවේ නර්සින් ගැනවත්, ට්‍රැවලින් ගැනවත්, මොකක්වත් UK වල තියෙන දෙයක් ගැන කතා කරන්නවත් නෙවෙයි. අද අපි ආවේ වෙනස්ම දෙයක්. ඒ කියන්නේ අද අපි කතා කරන්න යන්නේ Mac Studio. දැනටමත් දන්නවා Mac Studio එක කියන්නේ මොකක්ද කියලා. මොකද ගිය අවුරුද්දේ Apple සමාගමෙන් M1 chip එකක් එක Mac Studio එකක් රිලීස් වුණා. අද අපි කතා කරන්නේ M2 Max chip එකත් එක්ක Apple සමාගමෙන් රිලීස් කරපු අලුත්ම Mac Studio එක ගැන. මේ Mac Studio එක Apple website එකේ යාලා introduce කරලා තියෙන a true powerhouse එකක් කියලා. මේකට unique features ටිකක් තියෙනවා. මොකද stunningly compact කරලා තියෙනවා. ඒ වගේම extensive connectivity එකක් තියෙනවා. මේක මෙල් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ content creatorsලට, ඒ වගේම music industry එකේ ඉන්න අයට, ඒ වගේම film industry එකේ ඉන්න අයට, ඒ වගේම ගොඩක් කලාවට software developersලට. මේක ඇත්තටම දැන් රිලීස් කරලා මාසයක් විතර ඇති. දැන් අපි මේක ඇත්තටම අපි unbox කරා. unbox කරපු වීඩියෝ එකක් මේකේ දාන්නම්. කෙනෙක් මේක ගත්ත ගමන්ම අපිට හිතුණා මේක හරිම බරයි කියලා. ඒ වුණාට ඇත්තම කියන්න ඕනේ මේකේ මේ Mac Studio එක බර නැහැ. packaging එක තමයි බර. මේ මම ඔයාලට ඒක පෙන්නන්නම්. මෙහෙම මේක ගත්තාම මෙහෙම ඇරියාම ඉතින් අරියා ඔයාලට පේනවා ඇති මේ ඇතුලේ ලොකු කියන්නේ මේක ප්‍රොටෙක්ෂන් එකට හරි ලස්සනට මේක හදලා තියෙනවා. මේක හැන්ඩල් එකක් මෙතන තියෙනවා. හැන්ඩල් එක උස්සගෙන ඉතින් අපි මෙහෙම තමයි හිතලා බැලුවේ මේක ඇතුලේ තිබ්බාම එනකොට බර නෑ. මේ පැකේජින් එක තමයි බර. ඇත්තටම අපි මේකේ අන්බොක්සින් එක කරා. ඒකට සමාවෙන්න අපිට අන්බොක්සින් එක කරේ වැරදියට. මොකද අපි අන්බොක්ස් කරාට පස්සේ අපිට ඒක ආවේ අනිත් පැත්තට. අපිට ඒක උනේ වැරද්දක්. හරි එහෙනම් අපි අන්බොක්සින් එකට යන්. මේ අපේ අන්බොක්සින් එක. අපි මේක අන්බොක්ස් කරන්න කියලා තමයි යන්නේ. පේනවනේ මේ පොඩක් බරයි. හැන්ඩල් එකක් තියෙනවා. මේක එහෙම තමයි තියෙන්නේ. මේ පොඩක් බරයි ඉතින්. බලමු අන්න මේ පැත්තෙන් අන්බොක්ස් කරන්නේ. හරි මෙතන තියෙන ගලවන්න එකක් දාලා තියෙනවා. මේක දිගටම අරින්න තියෙන්නේ. හරිනේ. ඔන්න කැඩුවා. පස්සේ මම හිතන්නේ මේ පැත්ත වෙන්න ඇති තියෙන්නේ. හරි දැන් මේක මෙහෙට අරින්න තියෙන්නේ මම හිතන්නේ. කපන්නලා. ඔව් ඉතින්. ඒක නම් නිදානයක් අතට දාලා තියෙනවා වගේ. කේබල් එකක් තියෙනවා. තමයි ගන්න යන්නේ. තමයි Mac Studio. ඔයාලට පේනවා ඇති මේකේ හොඳ මේ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. මේක නම් කාට හරි දමලා ගහුවොත් නිකන් මෑර සයිස් එකේ ගැන ඒ තරම් හොඳ වෙලා හදලා දෙනවා මේක. සුපුරුදු පරිදි මෙයාලගේ මේ Apple ලාංඡනය තියෙනවා. මේ එයාලගේ Apple වල හැම එකෙම ඉතින් මේක එනවනේ ලෝගෝ එක. ඉතින් මේකෙත් ඒ විදිහටම තියෙනවා. ඉතින් මේක ගැන කතා කරොත් මේකේ තියෙන්නේ M2 Max chip එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ තවත් එකක් තියෙනවා M2 Ultra එක කියලා. M2 Ultra එක කියලා කියන්නේ M2 Max කියන chip දෙකක් හදලා තමයි Ultra එක හදලා තියෙන්නේ. ඒතර මේක වගේ මේකේ powerful කියන්නේ දෙකක් කියන්නේ මේක වගේ මේ දෙගුණයක් powerful. ඒක ඒ වගේම මේ වගේම දෙගුණයක් ගාණක් වැඩි. ඉතින් මේක ගැන අපි කිව්වොත් එහෙම මේකේ කියන්නේ මේක මේ පිටිපස්සේ තියෙන structure එක තියෙන මේක structure එක මේගොල්ලෝ AI එක ඇතුළට අරන් මේ ඇතුළේ අර කූලින් සිස්ටම් එකක් තියෙන මේ කියන්නේ මේක රත් වෙන එක වළක්වන්න තමයි එහෙම කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ සිග්නිෆිකන්ට් විදියට ෆ්‍රන්ට් එකයි බැක් එකයි පෝට්ස් වෙනම තියෙනවා. අපි ඉස්සරහා ගැන කිව්වොත් එහෙම මේ වලට පේනවා ඇති. ෆ්‍රන්ට් එකේ ගත්තොත් එහෙම USB-C පෝට් දෙකක් තියෙනවා. ඒ වගේම chip reader එකක් තියෙනවා. ඊට පස්සේ අපි බැක් එකේ ගත්තොත් එහෙම මේකේ තියෙන්නේ මේ 4 Thunderbolt 4 ports තියෙනවා. ඊළඟ ඒ වගේම මේකේ
10GB Ethernet port එකක් තියෙනවා. ඒ වගේම මේකේ තියෙන්නේ power cable එක ගහන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙන්නේ USB A port දෙකක් තියෙනවා. ඊළඟට HDMI port එකක් තියෙනවා. ඊට පස්සේ headphone jack එකක් තියෙනවා. ඉතින් මේක පේනවා ඇති මේක තමයි power button එක. මේකේ storage එක ගත්තොත් එහෙම 512 තමයි එන්නේ. ඒ වගේම දැන් අපි අද ගත්තේ customizer කියන්නේ 1TB තමයි ගත්තේ. ඉතින් අපි app මං ඉස්සෙල්ලා කිව්වා වගේ අපි මේක Apple Store එකට ගිහිල්ලා තමයි ගත්තේ. ඉතින් Apple Store එකේ 512 එක ඒ වෙද්දි available තිබ්බා. නමුත් අපිට 1TB ඕන හින්දා අපි order කරලා සතියකින් විතර තමයි ගත්තේ. ඉතින් අතර මම මේක කියන්න ඕනේ. දැන් අපි මොන හරි දාක් අපි Mac Studio එකක් ගන්න ගියාම මේගොල්ලෝ අහනවා මොන වගේ දෙයකටද ගන්න ළඟ වෙන තැනක නම් අපි ගන්න ගියාම මෙතන තියෙන හොඳම දේ දෙන්න බලන්න. යාලා අහනවා ඔයා මොන වගේ කෙනෙක්ද, ඔයා මොන වැඩක්ද කරන්නේ, මේකෙන් ඔයා මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා අහනවා. ඉතින් මං කිව්වා අපි මෙහෙම YouTube කරන එහෙම අපිට මගේ හස්බන්ඩ් හරිම ආසයි ඒ වගේ එඩිටිං වැඩවලට. ඉතින් ඒ හින්දා අපි කිව්වින්ද එයා කිව්වා හරි එහෙනම් මේක තමයි ඔයාලට ගැලපෙන්නේ කියලා. එයාලා අපි රෙකමන්ඩ් කරා. ඉතින් ඒ විදිහට තමයි අපි ගත්තේ. අතරම මම මේක කියන්න ඕනේ මේ මම දන්නවා ලංකාවේ දැනට Apple Studio එකක් කියන්නේ Apple Store එකක් නැහැ කියලා. නමුත් මේ ළඟදිත් ඉන්දියාවෙත් Apple Store එකක් ඉස්සරෝම් පටන් ගත්තා. ඉතින් අපි අතරම ප්‍රාර්ථනා කරනවා ඉක්මනට ලංකාවෙත් Apple Store එකක් අරීවි කියලා. ඉතින් මොනොත් එහෙම ඔයාලටත් ඒ වගේම කියලා ඒ වගේ දේවල් purchase කරන්නත් පුළුවන්. මොකද අතරම Apple Store එකක් කියන්නේ ඉතින් ඒක හරිම එක වෙනස් එක්ස්පීරියන්ස් එකක්. මොකද අපි එතන ගිහලා අපිට ඕන හැම බඩුවක් මෙතන ගිහිල්ලා ඕන විදිහට බලලා කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක ඕන වෙලාවට හැම මොඩල් එකක්ම තියලා තියෙනවා. ඉතින් අපිට ඕන විදිහට එතන ගිහිල්ලා වැඩ කරලා සමහරවිට අපිට මම දැකලා තියෙනවා එතන ගිහිල්ලා ෆයිල් අප්ලෝඩ් කරලා එඩිටිං පාර්ට් වැඩවල උනත් කරනවා. යාට ඇත්තටම දැන් අපි වගේ කෙනෙක් නම් ඒ වගේ කරන්න මේක මට ගැලපෙන සුදුසුම මොඩල් එකද කියන ඒ වගේ දේවල් වුණත් එතන ගිහිල්ලා අපිට චෙක් කරලා ගන්න පුළුවන්. ඒක තමයි මම දකින හොඳම වාසිය Apple Store එක. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා ලංකාවටත් ඒ වගේම එකක් ඇවිල්ලා ඔයාලටත් ඒ වගේම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙන්න කියලා. මේ Mac Studio එකේ inbuilt speakers තියෙනවා. ඉතින් අපි අතරම දැනගෙන හිටියේ නැහැ මේක. ඉතින් අපි speakers ගත්තා. නමුත් මේ ආවට පස්සේ පොඩක් අපි මොකක් හරි සින්දුවක් ප්ලේ කරලා බලනකොට තමයි තේරුනේ මේ ඒක ඇතුලේ ස්පීකර්ස් තියෙනවා කියලා. ඉතින් ඒක ඔයාලා ඇත්තටම ගන්නවා නම් ඒක මං කිව්වේ ඔයාලගේ දැනගැනීම පිණිස. ඉතින් ඒකේ inbuilt speakers තියෙනවා. Mac Studio එක මෙහි ගෙවීමේ ක්‍රමයටත් දෙනවා. ඒ කියන්නේ Apple Store එකට ගිහිල්ලා අපි Apple Store එකේ මේක ගාන ඔයාලට දාන්නම් මේකේ. මේ වෙබ්සයිට් එකේම තියෙනවා මේක කොච්චර GBP වලින් ගාන. ඒ වගේම ඉතින් මේවා මේ ගෙවීමේ ක්‍රමවලටත් දෙනවා. ඒ කියන්නේ හොඳ මෙහි හොඳ ක්‍රෙඩිට් ස්කෝර් එකක් හදාගෙන යනවා. පොඩි ගාණක් කියන මාසයක් වගේ මාසික ගෙවීමේ ක්‍රමයට මේ ගෙවන්න දෙනවා. ඉතින් ඒකත් ලොකු ඔපචුනිටි එකක් මෙහි ඉන්න අයට. මට මං ගත්තොත් මම මෙච්චර කාල මේ පාවිච්චි කරේ Acer ලැප්ටොප් එකක්. ඉතින් මම මේක ගත්තේ 2016 දී ලංකාව වෙනකොට. ඉතින් එතකන් අද වෙනකම් මම පාවිච්චි කරේ Acer ලැප්ටොප් එක තමයි. ඉතින් ඒ කියන්නේ ඒක එදා පටන් ගත්තේ නම් UK එනකම් හැම වැඩක්ම කරගත්තේ මම Acer ලැප්ටොප් එකෙන්. ඉතින් ඒකත් ලොකු දෙයක්. ඉතින් ඒ වගේ ලැප්ටොප් එකක් ගොඩ කාලයක් පාවිච්චි කළා. ඉතින් මෙතනට එන්න පුළුවන් වෙච්ච එක. يعني ඉතින් ලංකාවෙදි මම ගොඩක් try කරලා තියෙනවා ඒ බඩු ගන්න. නමුත් ලංකාවෙදි ටිකක් prices උත් වෙනස්. අනිත් එක ලංකාවෙදි නම් මට අවංකවම ලංකාවෙදි මේ වගේ එකක් afford කරන්න හැකියාවක් තිබ්බේ නැහැ ලංකාවේ. ඉතින් credit card වලට උනත් දෙන්නේ නැහැ වගේ ඒව ගන්න. ඉතින් මේ නමුත් මෙහෙද්දි අපිට මේ afford කරන්න පුළුවන් ඒ වගේ දෙයක්. ඉතින් මම ඒක කියන්නේ මම දන්නවා ගොඩක් අය මේව ගන්න ආසයි බලාගෙන ඉන්නවා. ඉතින් ඔයාලටත් ඒ කියන්නේ මොකක් හරි එකක් ඩ්‍රීම් එකක් තියාගෙන ඒ වෙනුවෙන් වැඩ කරන්න. ඉතින් ඔයාලටත් බැරි වෙන්නේ නැහැ. ඉතින් මේ මං අපි මේ channel එකේ අද වෙනස්ම දෙයක් තමයි කරේ. ඉතින් මේ වගේ ගොඩක් අපි මේ වගේ වීඩියෝස් ගොඩක් කරන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. ඉතින් ඔයාලට මේ වගේ දේවල් ගොඩක් බලා ගන්න ඕන නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් බලමු අපි ඉස්සරහට ගොඩක් දේවල් කරන්න බලාපොරොත්තු වෙනවා. ගොඩක් බඩු රිවිව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් වැදගත් වීඩියෝ එකකින් ගොඩක් එක්සයිටිං වීඩියෝ එකකින් අපි හම්බ වෙනකම් ඔයාලට සුබ සතියක්. මං ගිහලා එන්නම්. බයි බයි.